ආයුබෝවන් පොදු විමෝචක වින්‍යාසයේ පවතින NPN ට්‍රාන්සිස්ටරයක ප්‍රධාන ලාක්ෂණික වක්‍රය ලබා ගන්න ආකාරය තමයි ප්‍රායෝගිකව මේ වීඩියෝ එකෙන් මම විස්තර කරන්නේ. මේ සඳහා මම සිමියුලේටර් එකක් භාවිතා කරනවා. සත්‍ය ට්‍රාන්සිස්ටර් භාවිතා කරලා වුණත් මේ පරීක්ෂණය සිදු කරන්න පුළුවන්. නමුත් මේ සඳහා උපකරණ එකලස් කර ගැනීම තරමක් අසීරු වෙන්න පුළුවන්. ධාරා නියාමක විභව සැපයුම් ඒ වගේම මේ පාදම ධාරාව ඉතාමත් කුඩා බැවින් මයික්‍රෝ ඇමීටරයක් පවා අපිට සොයා ගන්න සිද්ධ වෙනවා. නමුත් සිමියුලේටර් ඇප් එකකින් මේ ප්‍රායෝගික පරීක්ෂණය කරන එක ඉතාමත්ම පහසුයි. ඒ වගේම අපේ උසස් පෙළ විෂය නිර්දේශයට අදාළව 36 වන ප්‍රායෝගික පරීක්ෂණයේ තියෙන්නේ ට්‍රාන්සිස්ටරයක සංක්‍රමණ ලාක්ෂණිකය ලබා ගන්න ආකාරය. ඇත්තටම 35 වන ප්‍රායෝගික පරීක්ෂණයේ තියෙනවා දියෝඩයක පෙරනබුරු අවස්ථාවේ VI ලාක්ෂණිකය ලබා ගැනීම. ඇත්තටම ට්‍රාන්සිස්ටරයක ප්‍රධාන ලාක්ෂණිකයත් ඒ වගේම දියෝඩයක පෙරනබුරු ආකාරයේ වක්‍රයක් ආකාරයටම තමයි ලැබෙන්නේ. එනිසා මේ ප්‍රායෝගික පරීක්ෂණය අපි විස්තර කරමු. හොඳයි. මෙතෙන්දි මම Java සැපයුම් දෙකක් භාවිතා කරලා තියෙනවා ඔයගලන්ට පේනවා. ඊට ප්‍රධානම හේතුව තමයි මේ ට්‍රාන්සිස්ටරයේ පාදම සහ සංග්‍රාහක අතරට ස්වාධීනව විභවාන්තර සපයා ගන්න පුළුවන්. නමුත් ප්‍රායෝගික පරිපථවල ඔයගොල්ලෝ දැකලා ඇති තනි Java සැපයුමක් මගින් විභව බෙදුම් ක්‍රම මගින් ඒ කියන්නේ ප්‍රතිරෝධක භාවිතා කරලා අදාළ විභවයන් සපයලා තියෙනවා. නමුත් මේ අවස්ථාවේදී සැපයුම් දෙකක් භාවිතා කරලා නැඹුරු කිරීම ඉතාමත්ම පහසුයි. ඒ වගේම අනිත් කාරණාව නැඹුරු කිරීමෙන් පසුව මේ ට්‍රාන්සිස්ටරයට කුඩා ප්‍රත්‍යාවර්ත සංඥාවක් ලබා දෙන ආකාරය මම පෙන්눔 කරලා තියෙනවා. නමුත් මේක මෙතෙන්දී අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් දාරිද්‍රකයක් හරහා තමයි ප්‍රත්‍යාවර්ත සංඥාවක් වර්ධනය සඳහා ලබා දිය යුත්තේ. මොකද මේ නැඹුරු වෝල්ටීයතාවයන් වෙනස් වෙන්න පුළුවන් මේ ප්‍රභවයේ බලපෑම නිසා. නමුත් මේ සංඥා ජනකය මම කන්ෆිගර් කරලා තියෙන්නේ සයිනාකාර සංඥාව පමණක් ලබා දෙන විදිහට. නමුත් පරිපථය සංකීර්ණ වෙන නිසා මම මේ කොටස ඉවත් කරන්නම්. දැන් මම මේ පරිපථය ක්‍රියාත්මක කරලා පෙන්නන්නම්. ඔයගලන්ට පේනවා මේ පරිපථයේ සංග්‍රාහකය හරහා ධාරාවක් ගමන් කරන්නේ නැහැ. පාදම විමෝචකය සහ සංග්‍රාහකය. අපි දන්නවා ට්‍රාන්සිස්ටර් එකක් නැඹුරු කරනකොට විශේෂයෙන්ම කපාහිරි ප්‍රදේශයේ සහ ක්‍රියාකාරී ප්‍රදේශයේ පවත්වා ගන්න නම් පාදමට සාපේක්ෂව සංග්‍රාහකයේ විභවය ඒ කියන්නේ VCB වැඩි අගයක පවත්වා ගන්න ඕන. මම මේක වෝල්ට් 6ක සැපයුමක් ආධාරයෙන් පවත්වා ගන්නවා. මේ සංදිය පසු නැඹුරු අවස්ථාවේ පවතින්න ඕන. ඒ වගේම විමෝචකයට සාපේක්ෂව පාදම විභවය පෙරනබුරු අවස්ථාවක පවත්වා ගන්න ඕන වෝල්ට් 0.7ක. මේකට අපි කියනවා VBE. විමෝචකයට සාපේක්ෂව පාදම විභවය වෝල්ට් 0.7ක අගය පවත්වා ගන්න ඕන ට්‍රාන්සිස්ටරේ ක්‍රියාත්මක කරවීමට. ඒ සඳහා ලබා දෙන විභවය ඔයගලන්ට පේන මේ විභව බෙදුම මගින් තමයි මම ලබාගෙන තියෙන්නේ. ඒ සඳහා ප්‍රතිරෝධක දෙකක් භාවිතා කරනවා. මේ අගයන් වෙනස් කිරීම මගින් අදාළ විභවය සපයා ගන්න පුළුවන්. මේ පහළ ප්‍රතිරෝධකයේ අගය වැඩි කිරීම මගින් මෙතෙන්දී නම් මේ පහළ ප්‍රතිරෝධකයේ අගය වැඩි කිරීම මගින් පාදම සහ විමෝචකය අතර විභවය වැඩි කර ගන්න පුළුවන්. ඒ ආකාරයට අපි විභවය වැඩි කරගමු. මේ අවස්ථාවේ ට්‍රාන්සිස්ටරේ තියෙන්නේ කපාහැරි අවස්ථාවේ. ඒ බව ඔබට පේනවා. මොකද පාදමේ විභවය මිලිවෝල්ට් 300ක අගය පවතින බව පේනවා. සාමාන්‍යයෙන් සිලිකන් ට්‍රාන්සිස්ටර් එකක වෝල්ට් 0.7ක් මිලිවෝල්ට් 700ක අගයක් පවත්වා ගන්න ඕන ක්‍රියාත්මක කරවීමට. සාමාන්‍යයෙන් අපි දන්නවා පාදම ධාරාව මයික්‍රෝ ඇම්පියර් ප්‍රමාණය ධාරාවක් වෙනවා. මේ ලබා දීලා තියෙන විභවයන්ට අනුව
සහ මේ ප්‍රතිරෝධක වලට අනුව සංග්‍රාහක ධාරාව මිලි ඇම්පියර් ප්‍රමාණයක් වෙනවා. හොඳයි. දැන් අපි සිදු කරන්න යන්නේ මේ ට්‍රාන්සිස්ටරයේ විමෝචකයට සාපේක්ෂව පාදමේ විභවය වැඩි කරලා ඊට අනුරූප පාදම ධාරාව IB මැන ගැනීම. මේ සඳහා අපි වගුවක් පිළියෙල කරගමු. මේ වගුවේ මේ ආකාරයට VBE සහ IB අපි සටහන් කරගමු. මේ ආකාරයට විශාල දත්ත ප්‍රමාණයක් සටහන් කරගන්න පුළුවන් නම් පැහැදිලි ප්‍රස්තාරයක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. හොඳයි. දැන් අපි මේ ප්‍රතිරෝධක අගය වෙනස් කරලා අවශ්‍ය දත්ත ලබා ගමු. හොඳයි. දැන් අපි මේ ප්‍රතිරෝධකය භාවිතා කරලා පාදම විභවය වැඩි කර බලමු. ඒ අනුව පාදම ධාරාව කොහොමද වෙනස් වෙන්නේ කියලා. මේ අවස්ථාවේ ට්‍රාන්සිස්ටරයේ තියෙන්නේ කපාහැරි අවස්ථාවේ. දැන් ඔයගලන්ට පේනවා පාදම විභවය මිලිවෝල්ට් 48.3යි. ඒ වගේම පාදම ධාරාව පවතින්නේ නැහැ. මේ අග අපි සටහන් කරගමු. පාදම විභවය මිලිවෝල්ට් 57.9යි ධාරාවක් පවතින්නේ නැහැ. දැන් පාදම විභවය මිලිවෝල්ට් 100කට ආසන්න කළා 95.8යි. තාමත් ධාරාවක් පවතින්නේ නැහැ. දැන් පාදම විභවය මිලිවෝල්ට් 208යි. තවමත් ධාරාවක් නැහැ. පාදම විභවය 305යි. පාදම විභවය මිලිවෝල්ට් 305යි. තවමත් ධාරාවක් පටන් ගන්නෙ නැහැ. නමුත් ඊටම කුඩා ප්‍රමාණයේ සංග්‍රහක ධාරාවක් පවතිනවා. පිකෝ ඇම්පියර් ප්‍රමාණය මේක මැනගත හැකි ධාරාවක් නෙමෙයි ප්‍රායෝගිකව. ඒ වගේම විශේෂ කාරණාව තමයි තවමත් ට්‍රාන්සිස්ටරය පවතින්නේ කපාහැරි අවස්ථාවේ කියලා ගන්න පුළුවන්. මොකද පාදම ධාරාව පවතින්නේ නැහැ. ඒ වගේම විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහකයේ විභවය සැපයුන් විභවයම පවතිනවා. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටරයේ තවමත් කපාහැරි අවස්ථාවේ පවතින්නේ. මේ ආකාරයට අපි තවදුරටත් පාදම විභවය වැඩි කරමු. මිලිවෝල්ට් 347යි තවමත් පැවතින්නේ නැහැ. ඔව්. මේ වෙලාවේ පාදම විභවය මිලිවෝල්ට් 451යි. පාදම ධාරාව පිකෝ ඇම්පියර් ප්‍රමාණයක් පෙන්වන්නේ. තවදුරටත් වැඩි කරමු. පාදම විභවය 623යි මිලිවෝල්ට්. නැනෝ ඇම්පියර් ප්‍රමාණය කුඩා ධාරාවක් පෙන්눔 කරන පාදම ධාරාව විදිහට. ඒ වගේම අනිත් විශේෂ කාරණාව ට්‍රාන්සිස්ටරයේ ක්‍රියාකාරී ප්‍රදේශයට අවතීර්ණ වෙනවා. මේ වෙලාවේ ගමන් කිරීමට ආරම්භ වෙනවා. මොකද ඔයගලන්ට පේනවා දැන් විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහකයේ වෝල්ටීයතාවය වෝල්ට් 6ක පැවතුනා කලින් දැන් ඒක ක්‍රමක්‍රමයෙන් අඩු වෙන්න පටන් ගන්නවා. අපි දන්නවා ක්‍රියාකාරී ප්‍රදේශයේ පවතින වෙලාවේ මේ අගය ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා සන්තෘප්ත අවස්ථාවට පත්වනකොට බිඳුව දක්වා ආසන්න වශයෙන් 0.1 දක්වා පත් වෙනවා. දැන් ට්‍රාන්සිස්ටරය ක්‍රියාකාරී අවස්ථාවට පත් වීගෙන එනවා. අනිත් කාරණාව මේ ට්‍රාන්සිස්ටරයේ බීටා අගය මම 100ට තමයි සෙට් කරලා තියෙන්නේ. බේස් කරන්ට් එක වගේ 100 ගුණයක් පාදම ධාරාව වගේ 100 ගුණයක් සංග්‍රාහක ධාරාව පවතින බව ඔයගලන්ට දැන් පේනවා. අපි තවදුරටත් පාදම විභවය වැඩි කරගෙන යමු. මිලිවෝල්ට් 679යි මයික්‍රෝ ඇම්පියර් 2.9යි. ඔයගලන්ට පේනවා සංග්‍රාහක වෝල්ටීයතාවය අඩු වීගෙන යන ආකාරය. පාදම විභවය මිලිවෝල්ට් 854යි. ධාරාව මයික්‍රෝ ඇම්පියර් 34යි. දැන් ඔයගලන්ට පේනවා පාදම විභවය 782යි. ධාරාව 83.2යි මයික්‍රෝ ඇම්පියර්. ඒ වගේම සංග්‍රාහකය හරහා ධාරාවත් පවතිනවා. මේ අවස්ථාවේ ට්‍රාන්සිස්ටරය ක්‍රියාකාරී අවස්ථාවට පත් වෙලා තියෙනවා. මොකද විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහක විභවය 4.17යි ක්‍රියාකාරී අවස්ථාවේ පවතින්නේ. තවදුරටත් වැඩි කරගෙන යනකොට පාදම විභවය 812යි. පාදම විභවය 812යි. පාදම ධාරාව 179යි. ට්‍රාන්සිස්ටරය සන්තෘප්ත අවස්ථාවට ආසන්න වීමෙන් පවතින්නේ. මොකද විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහකයේ වෝල්ටීයතාවය අඩු වෙන්න පටන් ගන්නවා. තවමත් වර්ධකයක් විදිහට භාවිත කරන්න පුළුවන් අවස්ථාව.
දැන් පාදම විභවය 819 මිලිවෝල්ට් මයික්‍රෝ ඇම්පියර් 211ක ධාරාවක් පවතිනවා. තවමත් ට්‍රාන්සිස්ටරය ක්‍රියාකාරී අවස්ථාවේ පවතින්නේ මොකද පාදම ධාරාව වගේ සිය ගුණයක් තමයි සංග්‍රාහක ධාරාව. මේ සමීකරණය දැන් වළංගුයි. මොකද ක්‍රියාකාරී අවස්ථාවේ තමයි තාම ට්‍රාන්සිස්ටරය පවතින්නේ. විමෝචකයට සාපේක්ෂව තවමත් ට්‍රාන්සිස්ටරය සංග්‍රාහකයේ වැඩි විභවයක් පෙන්වන 1.37ක තවදුරටත් පාදම විභවය වැඩි කරලා බලමු. හොඳයි. මේ වෙලාවේ ඔයගලන්ට පේන විශේෂ කාරණාව තමයි පාදම විභවය 823ක් මිලිවෝල්ට් වෝල්ට් 0.82ක් පමණ වෙන වෙලාව ධාරාව 230යි. මේක අපි සටහන් කරගමු. විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහක විභවය මිලිවෝල්ට් 0.9ක් කුඩා අගයක්. මේක 0.1ට කිට්ටු වෙනවා. තව සුළු ප්‍රමාණයක් පාදම ධාරාව වැඩි කළොත් ඒ කියන්නේ ට්‍රාන්සිස්ටරය සම්පූර්ණයෙන්ම සංතෘප්ත අවස්ථාවට පත් වෙනවා. දැන් බලන්න පේනවා පාදම විභවය මිලිවෝල්ට් 830යි ධාරාව 264යි. මෙතෙක් අපි ලබාගත්තු දත්ත තමයි මේ පේන්නේ. තවදුරටත් පාදම විභවය වැඩි කරමු. 830යි 281යි. මෙතෙන්දී ඔයගලන්ට පේනවා පාදම විභවය දැන් වැඩි කළත් මේ මිලිවෝල්ට් වලින් තියෙන්නේ පාදම ධාරාව මයික්‍රෝ ඇම්පියර් වලින් වැඩි වෙනවා. නමුත් විභවය යම්කිසි නිශ්චිත අගයක පවත්වා ගන්න පුළුවන් වෙනවා. තවදුරටත් අපි විභවය වැඩි කරලා බලමු. මිලිවෝල්ට් 830යි ධාරාව මයික්‍රෝ ඇම්පියර් 311යි. ඔයගලන්ට පේනවා පාදම විභවය වැඩි වෙන්නේ නැහැ මීට වඩා. තවදුරටත් වැඩි කරලා බලමු. 831යි 300 පාදම විභවය 831යි ධාරාව 336යි මයික්‍රෝ ඇම්පියර්. ඉතාමත් සුළු වශයෙන් තමයි පාදම විභවය වැඩි වෙන්නේ. මේ අවස්ථාවේ තියෙන විශේෂ කාරණාව තමයි පාදම ධාරාව වගේ සිය ගුණයක් නෙවෙයි සංග්‍රාහක ධාරාව. මේ වෙලාවේ මේ සමීකරණයට අනුව නෙවෙයි සංග්‍රාහක ධාරාව විචලනය වෙන්නේ. මොකද ට්‍රාන්සිස්ටරය සංතෘප්ත අවස්ථාවට පත් වෙලා තියෙන්නේ. මම මේ අවස්ථාවේ ප්‍රතිරෝධය විශාල ප්‍රමාණයකින් වෙනස් කළා. පාදම ධාරාව මයික්‍රෝ ඇම්පියර් 421යි. තවමත් විභවය වැඩිවීමක් පෙන්වන්නේ නැහැ. දැන් බලන්න පේනවා විමෝචකයට සාපේක්ෂව සංග්‍රාහකයේ වෝල්ටීයතාවය 0.1කට ආසන්න වෙනවා. 0.1කට ආසන්න වෙලා තියෙනවා සංතෘප්ත අවස්ථාවේ. මේ අවස්ථාවේදී මම දැන් මේ ඉහළ ප්‍රතිරෝධයගයත් මම වෙනස් කරලා වැඩි ධාරාවක් පාදම හරහා ගලා යාමට මම සැලැස්සුවා. ඇත්තටම මිලි ඇම්පියර් ප්‍රමාණයේ ලොකු ධාරාවක් ගැලීමට මම සැලැස්සුවා. මේ අවස්ථාවේදීත් විමෝචකයට සාපේක්ෂව පාදම විභවය මිලිවෝල්ට් 839 ආසන්න වශයෙන් නොවෙනස්ව පවතිනවා. සංතෘප්ත අවස්ථාවේ පවතිනවා. මේ විභව භේදනයේ තියෙන ප්‍රතිරෝධක වෙනස් කරමින් තව කොපමණ ධාරාවක් වැඩි කළත් විමෝචකයට සාපේක්ෂව පාදම විභවය ඉතාමත් සුළු ප්‍රමාණයකින් තමයි වෙනස් වෙන්නේ. හොඳයි. දැන් අපි ලබාගත්තු විශාල දත්ත ප්‍රමාණය ප්‍රස්ථාරයකින් නිරූපණය කරලා බලමු. ඔයගලට පේන විශාල දත්ත ප්‍රමාණයක් අපි ලබා ගත්තා. විභවය නිරූපණය වෙන්නේ මිලි වෝල්ට් වලින්. ඒ වගේම මයික්‍රෝ ඇම්පියර් වලින් තමයි මේ මන් ධාරාව ලබාගෙන තියෙන්නේ. මේක අපි ප්‍රස්ථාරයකින් නිරූපණය කරලා බලමු. අපි මේක ප්‍රස්ථාරයකින් නිරූපණය කරමු. ඔයගලන්ට පේන මේ ප්‍රස්ථාරය මේ ආකාරයට පාදම විභවය යම්කිසි අගයක් දක්වා පාදම ධාරාව ගැලුවේ නැහැ. නමුත් අවසානයේදී පාදම ධාරාව විශාල වශයෙන් වැඩි වුණා අපි දැක්කා. මේ ආකාරයට ඍජුකාරක ඩයෝඩ් එකත් පෙරනඹුරු අවස්ථාවේදී ලැබෙන්නේ මේ ආකාරයේ ප්‍රස්ථාරයක්. ඒ වගේම තමයි ට්‍රාන්සිස්ටරයක ප්‍රධාන ලාක්ෂණිකයත් මේ ආකාරයේ ප්‍රස්ථාරයක් ලැබෙනවා. මේ ප්‍රදේශයට අපි කියනවා ට්‍රාන්සිස්ටරයේ කපාහැරි ප්‍රදේශය. සිලිකන් ට්‍රාන්සිස්ටරයක් සඳහා පාදම සඳහා වෝල්ට් 0.7ක් පමණ ලැබෙන තුරු ට්‍රාන්සිස්ටරය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මේ අපි භාවිතා කරපු ට්‍රාන්සිස්ටරේ නම් වෝල්ට් 0.8ක් වගේ ප්‍රමාණයක් වන තුරු
ට්‍රාන්සිස්ටරය ක්‍රියාත්මක වුණේ නැහැ. අද අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු ට්‍රාන්සිස්ටරයේ ප්‍රතිදාන ලාක්ෂණිකය සහ ඊට අමතරව අපේ විෂය නිර්දේශයේ තියෙන සංක්‍රමණ ලාක්ෂණිකය ගැන. ආයුබෝවන්.